සුබදසක් යාළුවනේ SL Tech Vision YouTube channel එකත් එක්ක තමයි ඔයාලා අද මේක වෙන්නේ. ඉතින් අද මම ඔයගොල්ලන්ට ලංකාවේ තියෙන ads click කරලා පොඩි ගාණක් හොයාගන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන කියලා දෙන්නම්. ඉතින් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරලා share කරලා like කරන්න. අනිත් යාළුවන්ටත් බලා ගන්න පුළුවන් විදිහට. හරි අපි වැඩේට යමු. ඔයගොල්ලන් Google එකට ගිහිල්ලා search කරන්න ඕනේ Successad කියලා. Successad මේ විදිහට search කරුවම මේ එන link එක උඩ click කරපුවම ඔයගොල්ලන්ට මේ විදිහට website එක එනවා. මේක සිංහල website එකක්, ශ්‍රී ලංකා website එකක්. මේක පල්ලෙහාට යද්දී අපිට පුළුවන් පල්ලෙහාට ගිහලා මේක register වෙන්න. මෙතනින් register වෙද්දී first name එක අහනවා, last name එක අහනවා, full name එක අහනවා, email address එක, city එක, mobile number එක, national ID card number එක, date of birth එක, gender එක, refer ID එක. refer ID කියන්නේ අපි කයින් හරි වා මේක දැනගත්තා නම් එයාගේ refer ID එකක් තියෙනවා. මගේ refer ID එක මම YouTube එකේ වීඩියෝ එක යටින් දානවා. transaction pin එක කියන්නේ ඔයගොල්ලෝ මේක සල්ලි withdraw කරද්දී transaction pin එකක් දෙන්න ඕනේ. ඒකට මතක හිටින numbers 4ක් දෙන්න. ඊළඟට මේ හදන account එකට password දෙක දෙන්න ඕනේ. agree tick එක දීලා register කරන්න. එතකොට ඔයගොල්ලන්ට මේ විදිහට account එක ඇතුළට log වෙනවා. ඊළඟට මේ තමයි ඔයගොල්ලන්ගේ account එක ඇතුළට log වුණාට පස්සේ තියෙන විදිහ. මේකෙදී අපිට මෙන්න මේ තියෙන පල්ලෙහාට තියෙන වීඩියෝස් බලන්න තමයි තියෙන්නේ. මේ වීඩියෝස් බලනකොට තමයි අපිට points හම් වෙන්නේ. එක point එකකට රුපියල ගානේ හම්බ වෙනවා. සාමාන්‍යයෙන් එක වීඩියෝ එකක් බලද්දී point සාමාන්‍යයෙන් මේ තියෙන value එක point මේකට එකක් හම්බ වෙනවා. මේ වීඩියෝ එක බලද්දී මේක banner එකක්. මේ banner එකට මෙහෙම ක්ලික් කරපුවම මේකේ I claim points කියපුවම banners වලට point එකක් හම්බ වෙනවා. videos වලට points 75යි. මේ වීඩියෝ එක ක්ලික් කරනකොට මෙතනින් play කරන්න. මෙතන යනවා තප්පර ගාන ගිහින් ඉවරනට පස්සේ මෙතන claim points කියලා එනවා. ඒක ක්ලික් කරපුවාම ආයෙත් එතනින් points add වෙනවා. ඊළඟට අපිට පුළුවන් මේ වගේ දිගටම ads වලට මෙහෙම points ගන්න. ඊළඟට මම පෙන්නන ඕගලන්ට ගත්ත points තියෙන්නේ මෙන්න මෙතන. balance එක මට තියෙනවා points 5ක්. මම ads 4ක් විතර ක්ලික් කරා. videos එතකොට ටික තමයි මෙතන පෙන්වන්නේ balance point එක. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මෙතන dashboard එකට ගිහිල්ලා බලා ගන්න. ඔයගොල්ලන් කොච්චර total points හොයලා තියෙනවද කියලා. මගේ total points එක 6.75ක් තියෙනවා. cash point 5.5ක් තියෙනවා. reload point 1.2.5ක් තියෙනවා. එතකොට 1.2.5යි cash point එක 5.5 එකතු වෙලා තමයි total point එක හැදිලා තින්නේ. එතකොට මම මෙතන අද මට බලන්න පුළුවන් videos 50ක්, videos 6ක් බලලා තින්නේ. daily banners දෙකක් බලලා තිනවා. banners 15ක් බලන්න පුළුවන්. මේ විදියට බලන්න පුළුවන්. ඉතින් අපිට ඊට පස්සේ මෙතෙන්ට ගිහලා බලා ගන්න පුළුවන් මගේ refer ID එක මොකක්ද කියලා. refer ID එක මෙතන පෙන්නනවා. මේ උඩින් පෙන්නන
87 ඒ මගේ රෙෆර් ID එක. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මේකේ අපි හොයාගත්තු පොයින්ට්ස් ට්‍රාන්ස්ෆර් කරන්න. ඒ කියන්නේ අපිට කෑෂ් කරලා අපිට ගන්න බැංකු ගිණුමකට හරි අපිට පුළුවන් මොබයිල් රීලෝඩ් එකක් මාර්ගෙන් හරි ගන්න. මෙතන මේ දෙක කරන්න කලින් මේ බැංක් ට්‍රාන්ස්ෆර් එකට ගිහිල්ලා බලමු. අපි මෙතෙන්දී එනවා ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ නැෂනල් ඩෙන්ටිටි කාඩ් එක ෆොටෝ දෙකක් ගහලා හොඳ පැහැදිලිව මෙතෙන්ට අප්ලෝඩ් කරන්න ඕනේ දෙපැත්තම. අප්ලෝඩ් කරාට පස්සේ පැය 72ක් වැඩ කරන පැය 72ක ප්‍රමාණ කාලෙකින් විතර ඒගොල්ලන් ඒක කන්ෆර්ම් කරනවා. ඊට පස්සේ පුළුවන් ඕගොල්ලන්ට බැංක් එක ට්‍රාන්ස්ෆර් කරගන්න ඕගොල්ලන් මෙතන හොයලා තියෙන සල්ලි. ඊට පස්සේ පුළුවන් ඕගොල්ලන්ට මොබයිල් රීලෝඩ් එක කරහත් ඒක ට්‍රාන්ස්ෆර් කරගන්න නම් ඔයාලට මේ දේවල් ටික කරන්න වෙනවා. ඊට පස්සේ පුළුවන් මයි ප්‍රොෆයිල් එකට ගිහිල්ලා ප්‍රොෆයිල් එකේ තියෙන ඩීටේල්ස් එඩිට් කරගන්න. එඩිට් කරගන්න වගේම ෆොටෝ එකක් ඇඩ් කරගන්නත් ඒ දේවල් කරන්න පුළුවන්. මෙතන ඕගොල්ලන්ගේ පෙන්නනවා රෙෆරල් ලින්ක් එක. මේ ලින්ක් එක හරහා කවුරු හරි ගිහිල්ලා රෙජිස්ටර් වෙනවා නම් ඒත් ඔයාට තමයි මේ රෙෆරල් පොයින්ට්ස් හම්බෙන්නේ. හරි. මේ විදිහට ඔයගොල්ලන් රෙජිස්ටර් වෙලා මේක කරලා බලන්න. මේක ලංකාවේ සයිට් එකකින්ද සාර්ථකයි. මේ වගේ තවත් වීඩියෝස් ඔයගොල්ලන්ට රැගෙන එන්නම්. මගේ channel එක like කරලා subscribe කරන්න. Thank you.